ආයිබෝන් හැමෝටම සාදරයෙන් පිළිගන්නවා SMT එකට. මුලින්ම කියනවා ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න කෙනෙක් නම් මේක මනි ඔන්ලයින් ගැන ඉගෙන ගන්න කෙනෙක් නම් ඒ වගේම අමතර ආදායමක් ඔයා මාසෙකට උපයා ගන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන්. ඒ වගේම ට්‍රේඩින් ගැන ගොඩක් දේවල් මම channel එකේ කතා කරලා තියෙනවා. ඒ වීඩියෝ ටික බලපු නැති කෙනෙක් නම් channel එකට ගිහිල්ලා ඒ වීඩියෝ ටිකත් බලන්න කියලා මම ආරාධනා කරනවා. මම අදත් මාකට් එකක් ඇනලයිස් කරලා ඔයාලට පෙන්වන්න කියලා හදන්නේ. මම ඉන්නේ Deriv trading view එකේ. volatility 25 කියන මාකට් එකේ. ඒ වගේම 1 minute time frame එක තමයි මම select කරගෙන ඉන්නේ. මම කලිනුත් මාකට් ඇනලයිස් කරන වීඩියෝ ගොඩක් දාලා තියෙනවා. ඒවා බලපු නැති කෙනෙක් නම් channel page එකේ තියෙනවා ඒ වීඩියෝ ටිකත් බලන්න. ඒ වගේම මම මාකට් එකට ආපු ගමන් මාකට් එකේ යන movement එක අඳුර ගන්නවා. මාකට් එක මේ වෙලාවේ යන්නේ range in මාකට් එකක් වගේ පේනවා ඔයාලට එකම තැනක යන මාකට් එකක් වගේ. එතකොට මම මෙන්න මේ විදිහට horizontal line එක place කර ගන්නවා. මම දැන් පේන්න තියෙන මේ වගේ මෙහෙම line ටික ඔක්කොම place කරගෙන යනවා. එන්න මේ විදිහට මට දැනට පේන්න තියෙන මම මාකට් එකේ පේන ඔක්කොම ලයින් ටික මේ විදිහට ප්ලේස් කරගෙන ඉන්න ඔයාලට පේනවා ඇති. මෙන්න මම රතු පාටින් horizontal line පාවිච්චි කරලා මම මාකට් එකේ තියෙන මාකට් එක ගිහිලා තියෙන ලයින් ටික ඔක්කොම ප්ලේස් කරගත්තා. ඔයාලට පේනවා ඇති මම රතු පාටින් මේ දේවල් කරගෙන තියෙනවා. එතකොට මෙන්න මේ මෙතනින් මාකට් එක මූවමන්ට් එක පෙන්වුම් කරන්න පුළුවන්. මෙතන මේ ලයින් එකක් තියෙනවා. අපි බලමු මෙන්න මේ ලයින් එකේදී මොකද වෙන්නේ කියලා. ඔන්න ඔය වගේ තැන් වලින් තමයි අපි ට්‍රේඩ් ගන්න ඕනේ. මේ වගේ තැන් වලදී මාකට් එකක් සාමාන්‍ය පොඩ්ඩක් හරි උඩට ඇවිල්ලා තමයි එයාගේ ට්‍රෙන්ඩ් එක එයා යන්නේ. ඒ වගේම ඔයා මාකට් එකක් හරියට ඇනලයිස් කරන්න දන්නේ නැත්නම් ඒ වගේම ඔයා බයිනරි ට්‍රේඩින්, ෆොරෙක්ස් ට්‍රේඩින්, බයිනෑන්ස් ට්‍රේඩින් ඒ වගේම ෂෙයා මාකට් එකේ ට්‍රේඩ් කරනවා නම් ඔයාලට මාකට් එකක් ඇනලයිස් කරන විදිය අනිවාර්යෙන් ඔයා ඉගෙන ගන්න ඕන. නැත්නම් ඔයාලට ට්‍රේඩින් කියන එක හරියට කරන්න බැරි වෙනවා. මාකට් එකක් ඇනලයිස් කරන්න දන්නේ නැත්නම්. ඒ වගේම මම අවුරුදු 4ක් එක්ස්පීරියන්ස් එකෙන් ඉගෙනගත් දේවල් පාඨමාලාවක් විදියට හදලා තියෙනවා. කාට හරි ඕන නම් මාකට් එකක් හරියට ඇනලයිස් කරන්න එක කොහොමද කියලා ඉගෙන ගන්න පාඨමාලාව හා සම්බන්ධ වෙන්න පුළුවන්. 076යි 71යි 81යි 429 කියන නම්බරයට කෝල් එකක් දීලා මාකට් ඇනලයිස් කරන පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මේ පාඨමාලාවේදී ස්ට්‍රැටජිස් ගැනවත් account හදන එක ගැනවත් ඒ කිසිම දෙයක් ගැන කතා කරන්නේ නැහැ. හරියට මාකට් එකක් ඇනලයිස් කරන්න කොහොමද ඒ ටෙක්නික් එක තමයි මේ පාඨමාලාවේදී කියලා දෙන්නේ. ඔයාලට පේනමැති මම අර කොළ පාටින් ඇඳලා තියෙන රවුම තැනදී මෙන්න මාකට් එක මෙන්න මෙහෙම මාකට් එක ඩවුන් ආව මාකට් එක යම් කිසි අප් මූවමන්ට් එකක් දෙනවා. පේනවා නේද ඔයාලට? මේ ලයින් එක හින්දා තමයි එයා ඒ වගේ මූවමන්ට් එකක් පෙන්වුම් ගන්න. මේ පේනවානේ මෙහෙම වැටුණ මාකට් එක මෙන්න bearish candle හදාගෙන වැටුණ මාකට් එක මෙතනින් දැන් උඩට යනවා. මෙන්න මේ ලයින් එක හින්දා තමයි එහෙම උනේ. ඔයාලට පේනවා මාකට් එකක් දැන් යන විදිය එයා ඒ ලයින් වලට අනිවාර්යෙන් රියැක්ට් කර තමයි යන්නේ. ඒ chance එක තමයි අපි ට්‍රේඩ් කරද්දි ගන්නෙ. මාකට් එකක් ඇනලයිස් කරනවා කියන්නේ අන්න ඒක මාකට් යන විදියක් තියෙනවා. ඒ මාකට් යන විදිය තමයි අපි අවබෝධ කරගන්න. ඔයාලට පේනවා දැන් මේ bearish candle හැදිලා මාකට් එක උඩට යනවා. මේකේ තව තියෙනවා ටෙක්නික් මේකේ ඒ ඔය තැන් වල හැදෙන කැනල් ඒ වගේම ලොකු ඔයාලා දන්නේ නැති ගොඩක් දේවල් තියෙනවා. ඒ දේවල් පාඨමාලාවේදී අපි කතා කරනවා. ඔන්න ওই විදිහට තමයි මාකට් එකක් යන්නේ. මේ කොළ පාට එක කැනල් එකක් හැදුනා ඉතින්. මාකට් එක යම්කිසි මූවමන්ට් එකක් ඒ තැන්වලදී දෙනවා.
දැන් එයා මේ එයාගේ ගමන යනවා මේ මෙතනින් උඩට අප් වුණා. දැන් එයා මේ ලයින් එකට තමයි එයා රියැක්ට් කරන්නේ. මේ ලයින් එකට තමයි එයා රියැක්ට් කරන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ ලයින් එකට තමයි මේ කොළ පාට කැනල් එකක් ඇදලා එයා ඒ රියැක්ට් එකක් දීලා එයාගේ ගමන ගියේ. මේ තියෙන මේ දැන් උඩට මාකට් එක අප් වෙන්න හදන්නේ මේ වීක් කරනවා මේ තියෙන මේ මං ඔයාලට පේනවා ඇති මේ රතු පාටින් ගහලා තියෙනවා ඒ ලයින් තියෙන. ඒ ලයින් වල බැදිච්ච ගමන් මාකට් ආපු මාකට් එක වෙන අතකට හැරෙන්න හදනවා. ඔයාලට පේනවා ඇති ඒකද? දැන් වීක් කරා කියන්නේ මාකට් එක දැන් මෙතන කැරකිලා වෙන මූවමන්ට් එකක් ගන්න පුළුවන්. මේ පේනවනේ මේ ලයින් හින්දා තමයි මෙහෙම වෙන්නේ ළමයි. මෙතන දැන් මාකට් එක රීටෙස්ට් කරනවා මේ ලයින් වල වැදිලා. මෙතන මේ ලයින් එකක් තිබ්බ හින්දා තමයි මේ කොල්ල පාට බුලිෂ් කැනල් එකක් ඇදුනේ. මෙයා මෙතන රීටෙස්ට් කරවුවා. දැන් මෙයා මෙතන රීටෙස්ට් කරලා දැන් මෙතන මේ ලයින් එකේදී ආයෙ එතන මූවමන්ට් එකක් දීලා දැන් එයාගේ ගමන යනවා. ආයෙ මේ මෙතන මේ ලයින් එකේ තව මූවමන්ට් එකක් දෙන්න පුළුවන්. මේ මං ඇදලා තියෙන මෙතන රතු පාට එකේ ඔයාලට පේනවා මේ ලයින් එකේදී මේ මූවමන්ට් එකක් දුන්නා යා. දැන් මේ හරියදී දැන් තව මූවමන්ට් එකක් දෙන්න පුළුවන්. මෙතෙන්දී තව බුලිෂ් කැනල් දෙක තුනක් ආය හැදෙන්න දෙකක් විතර හැදෙන්න පුළුවන් මේ තැනින්. දැක්කා නේද? කොළ පාට කැනල් හැදෙන්න හදනවා වීක් කර ඔය ලයින් හින්දා තමයි. ලයින් වල වැදිච්ච ගමන් මාකට් එක එන ට්‍රෙන්ඩ් එක අනිත් පැත්තට කරගන්න හදනවා. මේ පේනවනේ. මෙතන මේ පල්ලෙහා තියෙන මේ රතු මං ඇදපු ඒ ලයින් එකේ වැදුනා මාකට් එක. මෙතන මේ ලයින් එක වැදලා තියෙන ඔයාලට පේනවා ඇති මේකේ වීක් එක. දැක්කද? දැන් පේනවද ඔයාලට මං කියන මේ කතාව මාකට් එකේ මේ ඇත්තටම මේ මාකට් යන විදිහක් තියෙනවා. ඒ විදිය තමයි මං ඔයාලට මේ කියන්නේ. මේ ලයින් එක වැදිලා මේ බෙයාරිෂ් කැනල් බුලිෂ් කැනල් එකක් හැදුණා. ඒ වගේම ඔයා මාකට් එකක් හරියට යන විදිය ඉගෙනගෙන ට්‍රේඩින් කියන එක හරියට ඉගෙන ගන්න ඕන නම් ඔයාලට පුළුවන් ආයි පාඨමාලාවත් එක්ක සම්බන්ධ 076 71 81 429 කියන නම්බරයට කෝල් එකක් දීලා මාකට් එකක් හරියට ඇනලයිස් කරන්න කොහොමද කියලා ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. මේ ලයින් එකේ තමයි යා රීටෙස්ට් කරන්නේ. මේ ලයින් එකේ වැදිලා මේ හරියට විතර මාකට් එක එන්න පුළුවන් මේ පල්ලෙහා තියෙන ලයින් එකටම. එයා දැන් මේ ලයින් එකේ රීටෙස්ට් කරනවා. මෙතන රීටෙස්ට් කරවුවා. මාකට් එක බ්‍රේක් වුණා. ආයෙ නැවත පල්ලෙහාට ආවා. මෙන්න මෙතෙන්දී දැන් මාකට් එක රීටෙස්ට් කරනවා වගේ ඔයාලට පේනව නේද? කොළ පාට. මෙන්න මෙතන මේ ලයින් එකේ හින්දා තමයි. මෙතන මේ ලයින් එකක් තියෙනවා මේ.
දැන් පේනවනේ මේ මෙතන මේ ලයින් එකේදී එයා රීටෙස්ට් කර කර ආයෙ නැවත මාකට් එක උඩට එන්න හදනවා බුලිෂ් කැනල් හැදි. ඒ වගේම channel එක subscribe කරුවේ නැති කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා channel එකට set වෙන්න කියලා කියනවා. trading කරන කෙනෙක් නම් වගේම make money online කියන එක ගැන ඉගෙන ගන්න කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා හැබැයි තියෙන bell icon එක click කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන්. මේ මෙතෙන්දි තමයි යා රියැක්ට් එකක් දුන්නේ මේ ලයින් එක. දැන් මේ ලයින් එකේ කැරකි එකේ මාකට් එක තියෙනවා සෑහෙන වෙලාවක්. එහෙනම් අදට මම වීඩියෝ එක ඉවර කරනවා. තවත් මාකට් එකක් ඇනලයිස් කරන වීඩියෝ එකකින් හම්බ වෙමු. අදට එහෙනම් ගිහිල්ලා එන්න.